අද අපි සැබවින්ම අර්ථවත් දිනයක් තමයි සමරන්නේ. කම්කරු දිනය. සෑම සේවකයෙකුගේම වෙහෙස මහන්සියට ගෞරව කරන දිනයක්. මේ සියල්ලම ආරම්භ වුණේ 1800 වන දශකයේ. ඇමරිකා එක්සත් ජනපදයේ වාසය කරන කම්කරුවන් ඔවුන්ට රැකියාවේ නිරත වෙන්න නිවැරදි කාලවකවානුවක් ඉල්ලමින් අරගලයක් පටන් ගත්තා. මෙය කාලයත් සමග ලොව පුරා ප්‍රචලිත වෙන්න පටන් ගත්තා. මේ ව්‍යාපාරයට සම්බන්ධ වූවන්ට සාධාරණය ඉෂ්ට කිරීමට ඔවුන්ගේ නිර්භීතභාවය අගය කිරීමක් විදියට මැයි පළමුවෙනිදා මේ ව්‍යාපාරයේ සංකේතයක් වුණා. ඉතින් අද වන විට ලෝකවාසී සියලුම කම්කරුවන් එකිනෙකාව අගයමින් එකිනෙකාට ස්තුතිවන්ත වෙමින් කම්කරු දිනය සමරනවා. ඉතින් HMB Finance අපි විශ්වාස කරනවා අපේ සියලුම සහෝදර සහෝදරියන් අද දිනේ කොතැනක සිටියත් හෙට දිනේ ජය ගන්නට නම් අප සැවොම එක් විය යුතුයි කියලා. මෙවර කම්කරු දිනය අරුතක් ඇතුව සමරමු.